හෙලෝ. අද මම යන්නේ ගොතෙන්බර්ග් වල හාග කියන ප්‍රදේශයේ තියෙන උස කන්දක් උඩ තියෙන ස්කාන්සන් ක්‍රෝන කියන තැනට. මේ තැනට මම මුලින්ම ආවේ 2022 දී මම ස්වීඩන් ආවම. මේක නගරේ මැදින් ඉදිරලා තියෙන ගල් ගොඩනැගිල්ලක් කියලා තමයි අපිට ගියාම පේන්නේ. 25 දී මම මෙතන ගයිස් එක්ක ආව කැමරාවත් අරගෙන ඔයාලට මේ වීව් එක පෙන්නන්න. වැඩේ පොඩි ආරම්භ වෙලා තියෙන 1600 තමයි මේක ගොඩනගන්න අරන් තියෙන්නේ. ඊට පස්සේ දැන් 698 වෙද්දි මේකේ වැඩ පිළිවෙල අවසන් කරලා තිබෙනවා. ඒ කාලේ මේකේ කැනන්ස් 23ක් තිබිලා තියෙනවා. ඒත් කවදා මේ තැන යුද්ධයක් සිද්ධ වෙලා තිබිලා මේ තැන නගරයේ ආරක්ෂාවට ඉදි කරලා තිබිලා කියලා තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඉතින් උඩ ඉඳන් පල්ලෙහා බලද්දි නගරේ ගොඩනැගිලි වරාය ගඟ ඊට පස්සේ පාරවල් ඒ හැම දෙයක්ම ලස්සනට පැනරොමික් වීව් එකක් විදිහට පේනවා. මෙතන හවස සන්සෙට් එකත් එක්ක ගොඩක් ලස්සන වීව් එකක් තියෙනවා.